ආයුබෝවන් ඔයාලා හැමෝටම නිම් සඳී ෆ්ලෝරා මගේ YouTube channel එකට ඔයාලා හැමෝම සාදරයෙන් පිළිගන්නවා. අදත් මම ඉන්ඩෝර් ප්ලාන්ට්ස් කිහිපයක සේල් එකක් අරන් ඇවිල්ලා තියෙනවා. මෙතනත් බලන්න ඔයාලා කැමති මොනවා හරි ප්ලාන්ට්ස් තියෙනවද කියලා. අංක එකෙන් මෙන්න මේ ඇග්ලෝනිමා එක. මේකේ ලස්සන හීනි දිග පත්‍ර තියෙන්නේ. මේක රුපියල් 500ක් වෙනවා. අංක දෙකෙන් මේ ඇග්ලෝනිමා එක. මේක හොඳ ගොඩක් ලොකු ගහක්. මේක රුපියල් 400ක් වෙනවා. අංක තුනෙන් මේ ඇග්ලෝනිමා එක. මේකේ ලස්සන රෝස පාට පත්‍ර තියෙන්නේ. මේක රුපියල් 400ක් වෙනවා. අංක හතර මේ හීනි දිග පත්‍ර තියෙන ඇග්ලෝනිමා එක. මේක රුපියල් 400ක්. අංක පහ මේ ඇග්ලෝනිමා එක. මේකෙත් හරිම විචිත්‍ර රටාවක් පත්‍රයේ තියෙන්නේ. මේක ඔයාලා හොඳට බලන්න ටිකක් ලොකු ගහක්. මේක රුපියල් 500ක් වෙනවා. මේ අංක හය මේකෙත් ලස්සන තද රෝස පාටක් තියෙන ඇග්ලෝනිමා එකක්. මේ බලන්න මේවත් ගොඩක් ලොකු ගස්. මේකත් රුපියල් 500ක් වෙනවා. අංක හතෙන් මේ ඇග්ලෝනිමා එක. මේකේ ලස්සන කොළ පාට රෝස පාට මික්ස් වෙච්ච පත්‍ර තියෙන්නේ. මේක රුපියල් 400යි. අංක අට මේ ඇග්ලෝනිමා එක. මේකේ ටිකක් ලොකු ගස් තියෙන්නේ දැන්. මේකත් රුපියල් 500ක් වෙනවා. අංක නමය මේ ඇග්ලෝනිමා එක. මේකෙත් හරිම ලස්සන පත්‍රයක් තියෙන්නේ. මේකෙත් ටිකක් ලොකු ප්ලාන්ට් එකක්. මේක 400ක්. අංක 10 මේ ඇග්ලෝනිමා එක. මේකේ තද රතු පාට නාරටියක් එක්ක වටේට තද කොළ පාටක් තියෙන්නේ. හරිම ලස්සන ඇග්ලෝනිමා එකක්. මේක රුපියල් 400ක්. අංක 11 මේකෙත් තද රෝස පාට කොළ පාට පත්‍ර තියෙන්නේ. මේකත් රුපියල් 400ක් වෙනවා. අංක 12 දැන් මං ඔයාලට පෙන්නන්නේ ලස්සන සිංගෝනියම් එකක්. මේකේ සුදු සහ කොළ පාට පත්‍ර තියෙන්නේ. මේ ලස්සන සිංගෝනියම් එක රුපියල් 250ක් වෙන්නේ. අංක 13 මෙන්න මේ චීස් ප්ලාන්ට් එක. මේකේ ලස්සන සිදුරු රටාවක් තියෙනවා පත්‍රයේ. මේකත් රුපියල් 250ක් වෙන්නේ. අංක 14 මේ කැලතියා එක. මේක හුඟක් ලොකුවට හැදෙන එකක්. මේකේ මේ වගේ හුඟක් පඳුරු දානවා. මේක හරිම ලස්සනයි ඉන්ඩෝර් තියන්න. මේක රුපියල් 500ක් වෙනවා. අංක 16 මේකත් ලස්සන කැලතියා එකක්. මේකේ හරි ලස්සන ඉරි රටාවක් තියෙනවා තද කොළ පාට පත්‍රයේ සුදු පාටින්. මේකත් ගොඩක් ලොකු ගස්. මේ හැම එකේම හොඳට පඳුරු දානවා. මේකත් රුපියල් 600ක් වෙනවා. අංක 16න් මේකත් කැලතියා එකක්. මේකේ නම් බලන්න මේ පඳුරුත් දාලා තියෙනවා. මෙන්න මේ වගේ ගොඩක් පඳුරු වෙනවා මේ කැලතියා වර්ග හැම එකේම. මේකෙත් හරිම ලස්සන රටාවක් තියෙන්නේ. මේකත් රුපියල් 500ක් වෙනවා. අංක 17න් මෙන්න මේ දැන් මං පෙන්නන්නේ පිලෝ විශේෂයක්. මේක ක්‍රොකඩයිල් කියන පිලෝ එක. මේක රුපියල් 900ක් වෙනවා. මං ඔයාලට මේකේ මව් ගහ පෙන්නන්නම්. මේ තියෙන්නේ ඒකේ මව් ශාකයක්. මෙන්න මේ වගේ හරි දිගට මෙන්න මේ වගේ ලස්සන පත්‍ර එනවා මේකේ. මේකෙන් ගෙදරකට සාමාන්‍ය වටින පෙනුමක් එක් කරගන්න පුළුවන් ගහක් තමයි මෙන්න මේ ක්‍රොකඩයිල් කියන පිලෝ විශේෂය. අංක 18න් මෙන්න මේ පින්ක් ප්‍රින්සස්, පින්ක් ප්‍රින්සස් මේක රුපියල් 700ක් වෙනවා. මේ අංක 19න් මේ වයිට් ප්‍රින්සස් ඉස්සල් එකේ තියෙන්නේ කොළ පාට එකේ රෝස පාට රටාවක්. මේ වයිට් ප්‍රින්සස් එකේ කොළ පාට එකේ සුදු පාට රටාවක් තියෙන්නේ. මේවත් ගොඩක් ලොකු ගස්. මේකත් රුපියල් 700ක් වෙනවා. අංක 20න් තියෙන්නේ මෙන්න මේ මූන් ලයිට් එක. මේ ඔයාලට පෙන්වන ශාකය රුපියල් 500ක් වෙනවා. මං ඔයාලට මේකේ මදර් ප්ලාන්ට් එක පෙන්නන්නම්. මේක හරිම ලස්සන කහ පාටක් තියෙන පිලෝ විශේෂයක්. මෙන්න මේක තමයි ඒකේ මව් ශාකය, මදර් ප්ලාන්ට් එක. මෙන්න මේකේ පැලයක් තමයි මේ තියෙන්නේ. අද මං ඔයාලට මෙතන ප්ලාන්ට්ස් 20ක එකතුවක් තමයි ගෙනල්ලා තියෙන්නේ. මේවයින් ඔයාලා කැමති මොනවා හරි ප්ලාන්ට්ස් තියෙනවා නම් මං ඒ හැම එකටම නම්බර් එකක් දීලා තියෙනවා. ඒ නම්බර් එකට කමෙන්ට් කරන්න. එහෙම නැත්නම් WhatsApp message එකක් දාන්න. මං ඔයාලට මගේ WhatsApp number එක දෙන්නම්. බිංදුවයි හතයි හයයි හාරසිය තිස් දෙකයි එකොළහයි අනූ හතර කියන මගේ WhatsApp අංකයට ඔයාලට අවශ්‍ය ප්ලාන්ට්ස් වල නම්බර් එක මට මැසේජ් කරන්න පුළුවන්. ඒ වගේම මගෙන් ප්ලාන්ට්ස් මිලදී ගත්තු ඔයාලා හැමෝටම මං ගොඩාක් ස්තුතිවන්ත වෙනවා. ඒ වගේම දිගටම මගේ YouTube channel එකත් එක්ක රැඳිලා ඉන්න කියලා.